Hello guys, Family restaurant එකක් විදිහට නිගම්බෝ වල ශාෂික ඔයාලා අපි කවුරුත් දන්න තැනක් නේ. මෙතනට ගියොත් ෆ්‍රෙෂ් ජූස් වර්ග, කොෆි වර්ග, ෂෝටීස්, බිරියානි, නාසි ගුරන් එක්ක ලොකුම ලොකු ෆුඩ් මෙනු එකක් තියෙනවා ට්‍රයි කරලා බලන්න. ඉතින් අද මම ගියා වෙනසකටත් එක්ක ශාෂිකෙන් පරාට ට්‍රයි කරලා බලන්න. ඉතින් ඔයාලට පරාට කන්න ඕන කරන කරීස් නම් වෙනම තමයි ඕඩර් කරන්න වෙන්නේ. අපිට එක පරාට එකක් රුපියල් 210ක් වුණා. ඒ වගේම කරි එකට රුපියල් 240ක් තමයි වුණේ. පරාට එක නම් ගොඩක් රසට තිබුණා. රස වගේම ප්‍රයිස් එකත් එක්ක රේට් කළොත් 10න් 7ක් වගේ තමයි දෙන්න පුළුවන්. අපි ඊළඟට ඕඩර් කළේ චීස් ඇන්ඩ් චිකන් හැම් බර්ගර් එකක්. ඒක රුපියල් 290ක් තමයි වුණේ. බන් එකේ හොඳට හැම් වගේම චීස් ඇඩ් කරලා හොඳ ස්පයිසි විදිහට තිබුණා. බන් එක රේට් කළොත් 10න් 9ක්ම දෙන්න පුළුවන්. කෑම ගැන කියනවා නම් හොඳ ක්වොලිටි එකට ගොඩක් හොඳ රසට තියෙනවා. ඒ වගේම මෙයාලගේ කස්ටමර් සර්විස් එකත් ගොඩක් හොඳට තියෙනවා. ඉතින් ඔයාලත් ශාෂිකට ගිහින් ඔයාලගේ එක්ස්පීරියන්ස් එක අපිත් එක්ක ෂෙයා කරගන්න අමතක කරන්න එපා. මේ වගේ වීඩියෝස් බලන්න මාත් එක්ක එකතු වෙන්න. ආයෙත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.